කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ තොරතුරු ඇසුරෙන් අද අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ වගා කරන හරිම සුවිශේෂී මැන්ඩරින් වර්ගයක් ගැන. මේ තමයි ජමනාරං ගෙඩියක මුලින්දන් අගටම සම්පූර්ණ ජීවන ගමන. හිතලා බලන්න අපි සාමාන්‍යයෙන් පළතුරක් අරන් රස විඳිනවා. ඒත් ඒක අපේ අතට එන්න කලින් මොන වගේ ගමනක් ආවද ඒ කතාව මොකක්ද කියලා අපි වැඩි හිතන්නේ නේද? අන්න ඒ නොකියු කතාව තමයි අපි අද අහන්න යන්නේ. හරි. එහෙනම් මුලින්ම අපි මේ කතාවේ ප්‍රධාන චරිතය වඳරගමු. එයාගේ නම තමයි ජමනාරන්. ශ්‍රී ලංකාවේ පැංගිරි කුලයේ බැබලෙන තරුවක් කිව්වත් වැරද්දක් නෑ. දැන් විද්‍යාත්මකව කිව්වොත් මේ ජමනාරන් කියන්නේ සිට්‍රස් රෙටිකියුලාටා කියන උද්භිද විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන පළතුරක්. සරලවම කිව්වොත් අපි කවුරුත් හොදට දන්න පැගිරි පවුලේම සමාජිකයෙක්. ඉතින් ඇයි මේ ජමනාරන් අපිට මෙච්චර වැදගත් වෙන්නේ? කාරණේ හරිම සරලයි. ඒත් හරිම බලවත්. අපි දේශීයව ජමනාරන් වගාව සාර්ථක කරගන්නවා කියන්නේ පිටරටින් ගෙන මැන්ඩරින් වලට යන වටිනා විදේශ විනිමය ඉතිරි කරගන්නවා කියන එක. ඒකෙන් අපේ ගොවියාගේ අතට සල්ලි ටිකක් ලැබෙන ගමන් රටේ ආර්ථිකයටත් ලොකු ශක්තියක් වෙනවා. හොඳයි. දැන් අපි යමු කතාවේ ඊළඟ කොටසට. හැම ජමනාරන් ගෙඩියක්ම එක වගේ නෑ. හරියට විවිධ චරිත වගේ. ඒ ප්‍රභේදවලට යාලටම ආවේනික ගති ලක්ෂණ හැකියාවන් තියෙනවා. මෙන්න බලන්න ජනප්‍රිය ප්‍රභේද තුනක්. ජූසි ප්‍රභේදය. 9 හතියටම යුෂ්වලින් පිරීලා එක ගහකින් කිලෝ 60ක් විතර ලොකු අස්වැන්න ගන්න පුළුවන්. මදු කියන්නේ බීජ හරිම අඩුයි. ලේසියෙන්ම කන්න පුළුවන් වර්ගයක්. හොරණ හිමිටු. මේක නම් පැණි රසටම කැමති අයට කියාපු සම්පූර්ණයෙන්ම බීජ නැති ප්‍රභේදයක්. දැන් මේ සුවිශේෂී පැණි රස කියන එකේ විද්‍යාත්මක පැත්තකුත් තියෙනවා. හොරණ එහිමි 2 ප්‍රභේදයේ බ්‍රික්ස් අගය 12.5ක්. ඒ කියන්නේ පළතුරේ දිය වෙලා තියෙන සීනි ප්‍රමාණය මනින මිම්ම. සරදුව කිව්වොත් ඒකේ තියෙන පැණි රස සාමාන්‍ය දොඩම් වර්ගයකට වඩා සැලකිය යුතු විදිහට වැඩි. හරි. අපි දැන් අපේ කතාවේ ප්‍රධාන චරිතය තෝරගත්තානේ. දැන් බලමු යාට ජීවත් වෙන්න සුදුසුම පරිසරය. ඒ කියන්නේ මේ ගහ සරුවට හැදෙන්න ඕන වටපිටාව මොන වගේ එකක්ද කියලා. ජමනාරං ගහක් බලාපොරොත්තු වෙන අත්‍යවශ්‍යම දේවල් කිහිපයක් තියෙනවා. දවස පුරා හොඳට හිරු එළිය ඕනේ. මල් පිපෙන්න පොඩි වියලි කාලයක් තිබුණොත් නියමයි. ඒ වගේම වතුර හොඳට බැහැලා යන කාබනික ද්‍රව්‍ය පිරුණු සරුපසක් අනිවාර්යයි. ගැඹුරට තද ගල් තට්ටු තියෙන එකත් වර්ධනයට හොඳ නෑ. ඒ වගේම පසේ තවත් රහසක් තියෙනවා. ඒ තමයි pH අගය. මේක 5-6 අතර මට්ටමක තියෙන එක හරිම වැදගත්. මොකද අන්න එතකොට තමයි ගහට පසෙන් ඕන කරන හැම පෝෂණයක්ම කිසිම බාධාවකින් තොරව උරාගෙන සරුවට වැඩෙන්න පුරුවන් වෙන්නේ. හරි. දැන් තමයි අපි නියම වැඩේට බහින්නේ. පැලයක් හිටවලා ඒකෙන් පළදාවක් ගන්න තැනට පෝෂණය කරන එක. ඇත්තට මේක එකතරක් කලාවක්. අපි බලමු මේ කලාව ප්‍රගුණ කරන්නේ කොහොමද කියලා. බලන්න පැලයක් හිටවන එක කොච්චර සැලකිල්ලෙන් කරන්න ඕන දෙයක්ද කියලා. නියමිත ප්‍රමාණයට වල කපලා පස සරු කරලා මුළු වලට කිසිම හානියක් නොවෙන්න පැලය හිටවලා හොඳට වතුර දාලා පොඩි කාලෙට සෙවන දෙන එක තමයි සාර්ථක ගමනක පළවෙනි පියවර. ගහක් කප්පාදු කරනවා කියන්නේ නිකම්ම අතු ටිකක් කපලා දාන එක නෙවෙයි. ඒක හරියට ගහව ට්‍රේන් කරනවා වගේ වැඩක්. අනවශ්‍ය අතු ඉවත් කරලා ශක්තිමත් ප්‍රධාන අතු කිහිපයක් හැදුවම ගහේ මුළු ශක්තියම යොමු වෙන්නේ රසවත් ගුණාත්මක පළතුරු නිපදවන එකට විතරයි. හැබැයි හැම හොඳ කතාවකම වගේ අපේ ජමනාරන් ගහේ ජීවිත කතාවෙත් දුෂ්ට චරිතය ඉන්නවා. ඒ තමයි පලිබෝධකලෝ සහ රෝග. මේ තමයි ගහ මුහුණ දෙන ලොකුම සටන. මෙන්න පළවෙනි සතුරා. නම ඇහුවම හරිම අහිංසකයි වගේ නේද? පත්‍ර කනින්න. හැබැයි මේ පුංචි කලාකරුවාට පුළුවන් ලොකු විනාශයක් කරන්න. හිතාගන්නකෝ මේ කීටයා කොලේ ඇතුළෙටම රිංගලා ඇතුළේ තියෙන පටක කන ගමන් රිදිපාට ඉරි වගේ ලස්සන රටා මවනවා. හැබැයි අන්තිමට වෙන්නේ මුළු කොළයම හැකිලිලා විකෘති වෙලා යන එක. මේ හානිය ප්‍රතිඵල හරිම දරුණුයි. කොළ විකෘති වෙන නිසා ගහට හරියට කෑම හදාගන්න, ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය කරගන්න බැරි වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම තරුණ ගස්වල වර්ධනය සම්පූර්ණයෙන්ම වගේ නැවතිලා යනවා. මෙන්න තවත් කපටි චරිතයක්. පැංගිරි සමනලයා. දකිද්දි හරිව ලස්සනයි. හැබැයි ඒ ලස්සනට රැවටෙන්න එපා. මොකද ඒ සමනලයාගේ දලබුවා, ඒ කියන්නේ කීට අවස්ථාව, පැලේ ලපටි දලුව එක රැයකින් කාලා දාන්න පුළුවන් තරම් කෑදරෙක්. කෘමීන් විතරක් නෙවෙයි රෝගත් ලොකු තාර්ජනයක්. එකක් තමයි බැක්ටීරියා පිළිකාව. ඒකෙන් ගෙඩිවල කහවලලු එක්ක දුඹුරු ලප හැදිලා ගෙඩි විනාශ වෙනවා.
අනිත් එක තමයි දිලීර නිසා හැදෙන මැලියම් වැස්සීමේ රෝගය. ඒකෙන් ගහේ කඳ පැලිලා ගම් වැස්සෙනවා අන්තිමට මුළු ගහම මැලවිලා යන්න උනත් පුළුවන්. හරි. ඔන්න දැන් අපි එන්නේ කතාවේ හොදම හරියට. අභියෝග, සටන් මේ හැමදේම ජයගත්තට පස්සේ ලැබෙන මිහිරි ප්‍රතිඵලය. ඒ කියන්නේ රසවත් අස්වැන්න නෙලන මොහොත. හැබැයි බලන්න මේ ගමනේ අන්තිම අඩිය පවා කොච්චර පරිස්සමෙන් තියන්න ඕනේද කියලා. ගෙඩිය නෙලන්න ඕනේ නියමම වෙලාව බලලා. ඒ වගේම නටුවත් එක්ක ප්‍රවේශමෙන් කපන්න ඕනේ. ගෙඩියට හානියක් නොවෙන්න. මොකද ගස්සෙන් දැන් මේසෙට එනකම්ම ඒ ගුණාත්මක භාවය ආරක්ෂා කරගන්න එපයි. ඉතින් තෝරගත්තු ප්‍රභේදයක ඉඳලා පස සකස් කරලා පැලේ හිටවලා ලෙඩ රෝග වලින් බේරගෙන අන්තිමට රසවත් ගෙඩියක් නෙලනකම් ඇත්තටම හැම පළතුරක්ම පිටිපස්සේ තියෙන්නේ සැලකිල්ල, අභියෝග සහ විද්‍යාව එකට කැටිවෙනු ලොකු කතාවක්. ඉතින් ඊළඟවතාවේ ජමනාරං ගෙඩියක් හිම නැත්නම් වෙන ඕනෑම පළතුරක් රස විඳිද්දී ටිකක් හිතන්න. ඒක අපේ අතට එන්න කොයිතරම් දිග රසවත් ගමනක් ආවද කියලා. ඇත්තටම අපි හැමදාම කන කෑම ඇතුලේ තව කොයිතරම්නම් මේ වගේ කතා හැංගිලා ඇතිද?